සනි මූවි රීකැප් අපි ඔයාලට අද අරගෙන ආවේ The Ring 2002 හොල්මන් චිත්‍රපටය. ඔයාලා අහලා තියෙනවද බැලුවොත් මැරෙන වීඩියෝ එකක් ගැන? මේක නිකම්ම කතාවක් නෙවෙයි. සත් දිනක බියකරු ශාපයක්. මේ වීඩියෝ එක බැලුවොත් හරියටම දින 7කින් ඔයා මැරෙනවා. මොකද්ද මේ කියන කතාව? අපි යමු වීඩියෝ එකට. කේටි කියන තරුණිය මේ අద్භූත වීඩියෝ එක බලලා දින 7කින් අමුතු විදිහට මිය යනවා. ඇගේ නැන්දා රේචල් මේ ගැන හොයන්න ගිහින් ඇයත් මේ වීඩියෝ එක බලනවා. බලලා ඉවර වුණ ගමන්ම රේචල්ට කෝල් එකක් එනවා. ඒකෙන් කියන්නේ 7 days කියලා විතරයි. රේචල් හොයාගන්නවා මේක සමාරා කියන දැරියකගේ ශාපයක් කියලා. සමාරාව තමන්ගේම අම්මා ලිඳකට දාලා මැරලා තිබුණේ ඇගේ තිබුණු අద్භූත බලය නිසා. සමාරා ඒ ලිඳ ඇතුලේ දින 7ක් වේදනාව විඳලා මැරුණා. ඒ පලිය ගන්න තමයි ඇය මේ වීඩියෝ එක හරහා මිනිස්සුන්ව මරන්නේ. රේචල් හිතුවේ සමාරාගේ මළ සිරුර හොයාගත්තම ශාපය ඉවර වෙයි කියලා. ඒත් නෑ. හත්වෙනි දවසේ රේචල්ගේ හිටපු සැමියා නෝවාව සමාරා ඇවිත් මරලා දානවා. රේචල් බේරුණේ එකම එක හේතුවක් නිසා. ඒ තමයි ඇය මේ වීඩියෝ එකේ කොපියක් හදලා වෙන කෙනෙක්ට බලන්න දීපු එක. ඔයාටත් මේ ශාපයෙන් බේරෙන්න ඕනි නම් කරන්න තියෙන්නේ එකම දෙයයි. මේ වීඩියෝ එකේ කොපියක් හදලා තව කෙනෙක්ට පෙන්නන එක. ඉතින් ඔයාලත් මේ වීඩියෝ එක බලලා ඉවරයි නේද? එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මම ඊළඟ වීඩියෝ එකෙන් මේ කතා මාලාවේ දෙවන චිත්‍රපටය අරගෙන එන්නම්. හැමෝටම ගුඩ් බයි.